ඉතින් මේ තියෙන්නේ මම මේ සයිට් එකෙන් සතියකදී හොයපු ගාන. ඉතින් ඔයාලට පුළුවන් මේ සයිට් එකේ වැඩ කරලා මෙන්න මේ විදිහට සල්ලි හොයන්න. ඉතින් මං කියලා දෙන්නම් මොකද්ද මේ සයිට් එක කියලා. අපි බලමු එහෙනම් අද අපි මොකද්ද වීඩියෝ එක කියලා. එහෙනම් අපි යමු වැඩි කතා නැතුව අපේ වීඩියෝ එකට. ඉතින් ඔයාලා තාමත් මගේ YouTube channel subscribe කරලා නැත්නම් පල්ලා තියෙන subscribe button එක bell icon එකත් ඕල් දාලා තියාගන්න. එහෙනම් අපි යමුද අපේ වීඩියෝ එකට. Let's go to the video. right ඉතින් මම අද ගණන්ලා තියෙන ඔයාලට සර්විස් කම්ප්ලීට් කරලා ඒ වගේම ගේම් ගහලා වගේ පොඩි දේවල් කරලා සල්ලි හොයන්න පුළුවන් පොඩි සයිට් එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේ සයිට් එක try කරලා බලන්න. එහෙනම් බලමු මොකද්ද මේ සයිට් එක කියලා වැඩි කතා නැතුව. ඉතින් ඔයාලගේ ඕනම වෙබ් browser එකකට ගිහලා search කරගන්න red monkey කියලා. ඉතින් red monkey කියලා search කරනකොට මෙන්න මේ විදිහට පළවෙනියට මෙන්න search result එක. ඉතින් ඔයාලා මේ red monkey කියන වචන දෙකකට කඩලා search කරන්න බෑ. එක වචනයක් විදිහට search කරන්න. එතකොට තමයි මේක වෙබ්සයිට් එක උඩට suggest වෙන්නේ. right ඉතින් ඔයාලට මේ වෙබ්සයිට් එක ආව නැත්නම් මම මගේ පල්ලා description එකේ link එක දාලා තියන්න, comment box එකේ දෙකේම link එක දාලා තියන්න. ඔයාලා පුළුවන් අන්නේ link එකෙන් ගිහිල්ලා මේ වෙබ්සයිට් එකට join වෙන්න. right ඉතින් මම මේ වෙබ්සයිට් එක මෙහෙම click කරගන්න. ඉතින් click කරාට පස්සේ අපිට එනවා මෙන්න මේ විදිය ලස්සන user friendly වෙබ්සයිට් එකක්. ඉතින් මේ වීඩියෝ ටිකක් දික් වෙයි. ඒකට ගණන් ගන්න එපා. මොකද මම මේ සයිට් එක ගොඩක්ම ස්ටඩි කරපු සයිට් එකක් මාස ගාණක් තිස්සේ. ඒකයි මම ඔයාලට මේකේ මුල ඉඳලා අග එනකම්ම ඇඩ්වාන්ස් කියලා දෙනවා මේ වෙබ්සයිට් එක කොහොමද සල්ලි හොයන්නේ කියලා. ඉතින් මම දැන් කියලා දෙන්නම් මේක ඉස්සරහම ඩෑෂ්බෝඩ් එක ගැන. right ඉතින් මම දැන් ඩෑෂ්බෝඩ් එකේ ලස්සන යාළුවා ලෝගෝ එක red monkey කියලා තියෙනවා. ඊට earn cash out leaderboard rewards ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් මෙතන cash out ගත්ත කට්ටිය ඉන්නවා. ඔයාලට පුළුවන් ඉතින් මෙන්න මේ විදිහට මේ list එකට මේක එකතු වෙන මේක වැඩ කරලා අපි එහෙනම් තව පල්ලහැට කියලා බලමු. ඉතින් මෙයාලා මෙන්න මේ විදිහට මෙයාලා topic එක දීලා තියෙන start earning by talking service playing games and installing app. ඒ කියන්නේ මෙයාලගේ පොඩි service complete කළා. ඒ වගේම game play කරලා ඒ වගේම app install කරලා තමයි මේකේ සල්ලි හොයන්න තියෙන්නේ. ඉතින් ඔයාලා මේ Trustpilot website එකට මෙන්න මෙතන click කරලා ගිහිල්ලා මේකේ reviews rating බලන්න පුළුවන්. right ඊළඟට මේකේ පෙන්නනවා මෙන්න මෙතන total users ඉන්නවා 2,28,503ක්. ඒ වගේම අද දවසේ earn කරලා තියෙනවා මේකේ $134ක්. ඒ වගේම total payout තරම් තියෙනවා $1,54,088ක්. ඒ වල මේ calc කරලා බලන්න රුපියල් වලින් කීයක්ද කියලා. right ඊළඟට මෙතන තියෙනවා we got everything you need to start earning. මෙතන බලන්න playing the games, complete the offer, get paid. right ඊළඟට ඔයාලට මොන හරි මේකේ ප්‍රශ්න තියෙනවා මෙතන FA and Q option ටිකක් දීලා තියෙනවා. මෙතන පළවෙනි දීලා තියෙනවා what is red monkey කියලා. ඉතින් ඔයාලා මේක කියව ගන්න මෙතන මොනවද කරන්න තියෙන්නේ කියලා. එතකොට account verify කරගන්න හැටි තියෙනවා. ඉතින් මෙතන ඔයාලා play ටික බලලා එහෙම කරගන්න. right ඉතින් මෙයාලගේ official social medias තියෙනවා. ඉතින් ඔයාලට ඒවට ගිහලා බලන්න පුළුවන්. මෙතන Trustpilot එකක් තියෙනවා. ඔයාලට ඒකකින් බලන්න පුළුවන්. right එහෙනම් වැඩි කතා නැතුව අපි යමු කොහොමද මේක වැඩ කරන්න බලන්න. ඉතින් ඔයාලට ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ මෙන්න මෙතන register කියලා එකක් තියෙනවා. අන්නේ click කරන්න ඕනේ. sign in ඔයාලට account එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මේ sign in කියන click කරලා ඔයාලගේ account එකට යන්න. ඉතින් මේ red monkey ඔයාලා ගොඩක් කාලයකට කලින් වැඩ කරපු ගන්නම්. දැන් මේක ගොඩක් advance වෙලා තියෙන මේ website එකකින්ද අලුත් features එක තමයි මම අද ඔයාලට මේ website එක ගැන කියලා දෙන්නේ. ඒකින්ද මේ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එකේ තියෙන විදිහටම ඔයාලා කරගන්න. ඉතින් මේ register කියන එක click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ interface එකක් තමයි එන්නේ. right ඊළඟට මෙන්න මෙතන තියෙනවා continue with Google කියලා එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේ continue with Google කියන එක click කරලා ඔයාලගේ account එකට log වෙන්න. right ඉතින් මම මගේ account එක තියෙනවා. ඉතින් මම ඒකට දැන් log වෙන්න. right ඉතින් ඔයාලා account එකේ log වුණාට පස්සේ මේ විදියට ලස්සන user friendly interface එකක් තියෙන එකක් තමයි හම්බෙන්නේ. අපි බලමු එහෙනම් ඉතින් කොහොමද මේක දැන් වැඩ කරන්නේ කියලා. right ඉතින් මේක වැඩ කරන්න කියන්නේ මහා ලොකු දෙයක් මේක කරන්නේ ගොඩක්ම simple website එකක් තමයි මේක. අපි බලමු මේකේ මොනවද dashboard එකේ තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන earn කියන එක තියෙනවා. ඊළඟට cash out කියලා එකක් තියෙනවා. ඊළඟට leaderboard කියලා එකක් තියෙනවා. ඊළඟට rewards කියලා එකක්. right ඉතින් අපි බලමු මේකේ මොනවද කරන්න තියෙන්නේ. ඉතින් මම ඉස්සෙල්ලා මෙන්න earn කියන කොටට කියලා දෙන්නම්කෝ. right මේ earn කියන click කරාට පස්සේ මෙතන පෙන්නනවා අපිට ඇවිල්ලා තියෙන service complete කරන්න වගේ තියෙන games ඒ වගේ දේවල් ටික. right ඉතින් මෙන්න මෙතන තමයි අපි earn කරන coin පෙන්නන්නේ. ඉතින් මෙතන අපිට USD වලට convert කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ tick එක on off කරලා. right අපි බලමු මෙන්න මේ all කියන click කළා. all කියන click කරාට පස්සේ මෙතන category සේරගෙම තියෙන service and games වගේ දේවල් සේරම එනවා. right අපි මෙතන crypto කියන එක දාගෙන බලමු. crypto කියන එක දැම්මම පස්සේ මෙන්න මේ time wall කියලා කියනවා. මොනවද දන්නේ මේක කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේකේ කරන්න තියෙන්නේ ඉතින් about කියලා තියෙනවා earn unlimited amount by completing simple task. ඉතින් මෙන්න මේ start කියන එක
ක්ලික් කරාට පස්සේ ඔයාලා ටාස්ක් ටිකක් එනවා ඒක කම්ප්ලීට් කරන්න. ඉතින් මම දැන් මේක පෙන්වන්න යන්නේ නැහැ මොකද වීඩියෝ එක තවත් දික් වෙන්න පුළුවන්. මේක මම පෙන්වන්න ගියොත් ඉතින් ඔයාලා තියෙන්නේ මෙන්න මෙතන තියෙන පොඩි ටාස්ක් එකක් කම්ප්ලීට් කරන්න. ඊළඟට බලමු තවත් මොනවද මේක තියෙන්නේ කියලා. ඊළඟ මෙතන තියෙනවා ගේම්ස්. ඉතින් ඔයාලා පුළුවන් මෙන්න මේ ගේම්ස් ක්ලික් කරලා ඔයාලගේ ෆෝන් එකෙන් ගේම් ප්ලේ කරන්න. ඒ වගේම තියෙනවා සර්විස් කියලා. ඉතින් මෙන්න මේක තමයි වැදගත් මේක. ඉතින් ඔයාලා පුළුවන් මෙන්න මෙතන තියෙන මේ සර්විස් ටික කරන්න. ඉතින් මෙතන BitLab එකේ සර්විස් එකක් තියෙනවා. ඉතින් මේ BitLab එකේ තියෙන ඔයාලට කරන්න පුළුවන් මෙන්න මෙතන about කියලා තියෙනවා. ඉතින් මේ about එක ඔයාලා හොඳට කියව ගන්න. මේක කියලා ට්‍රාන්ස්ලේට් කරලා බලන්න මේකේ මොනවද කරන්න කියන්නේ කියලා. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙන්න මෙතන start කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් ඒ ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන about එකේ තිබ්බ දේ ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා කරන්න. right. ඉතින් මම දැන් කියලා දුන්නා කොහොමද මේ සර්විස් කම්ප්ලීට් කරන්න කියලා. ඉතින් මයිකින් එක ඔයාලට සර්විස් පෙන්වන්න යන්නේ නැහැ. මොකද එහෙම වුණොත් තවත් වීඩියෝ දික් වෙන්න පුළුවන්. ඒ වගේම මේකේ daily එන ටාස්ක් වගේ දේවල් අප්ඩේට් වෙනවා. ඒ වගේ දේවල් හින්දා ඉතින් ඔයාලට දැන් මම ටාස්ක් පෙන්වන්න බෑ. මොකද දැන් මම මාසෙකට කලින් කරපු ටාස්ක් නෙමෙයි මේකේ දැන් තියෙන. ඉතින් මෙන්න මෙතන පෙන්නනවා මේකට coin 450ක් වගේ ගාණක් හම්බ වෙනවා. ඉතින් ඔයාලා පුළුවන් ඒක කරලා මේකේ coin 450ක් ගන්න. ඉතින් හැම එකෙම පෙන්නනවා coin 400, coin 380, coin 380 ඒ වගේ තමයි මේකේ හම්බෙන්නේ. ඊළඟට මෙතන quiz කියලා එකක්. right. ඉතින් මේ quiz කියන එකට මේ time ball කියලා එකක් තමයි. ඉතින් ඔයාලා පුළුවන් මේකත් කියලා මේකේ තියෙන දේත් කරලා මේකේ හම්බෙන unlimited coin මේවට unlimited coin හම්බෙන්නේ. ඒ කියන්නේ අපි කොච්චර වැඩ කරනවද කොච්චර task complete කරනවද ඒ වගේ තමයි මේකට coins හම්බෙන්නේ. ඉස්සෙල්ලා අපි ගියපු service එකට හම්බෙන්නේ යාලා දෙන coin ගන්න. මේකට unlimited coin අපිට හොයාගන්න පුළුවන්. මෙන්න මේ start කියන click කරන්න ඕනේ. start කියන click කරලා ඉතින් මෙයාලගේ මෙතන sign in කියලා තියෙනවා. ඉතින් ඒ ටික ඔයාලා click කරලා අරගේ about එකේ තිබ්බ විදිහට කරන්න. දැන් පෙන්වන්න බෑ මොකද වීඩියෝ ගොඩක් දික් වෙන්න පුළුවන්. right. ඉතින් මම මේක close කරලා දාන්නම්. මම තව ටිකකින් පෙන්නන මගේ site එකේ තියෙන ඩොලර් ගාන. ඉතින් මෙන්න මෙතන තියෙනවා අපිට spin wall එකක් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ spin wall එකක් කරගන්න. ඉතින් මම මේක නම් කරලා නැහැ. ඉතින් ඔයාලා මේකත් කරලා බලන්න කොහොමද spin wall එක කරකවල සල්ලි හොයන්නේ කියලා. ඉතින් මම මේක කරන්න බලමු අපි කොහොමද මේක කරගන්නේ කියලා. මේ කරකවන්නේ නම් කොහොමද දන්නේ නැහැ. ඉතින් ඔයාලා පොඩ්ඩක් මේ spin wall එකක් කරකවලා බලන්න මොනවද වෙන්නේ කියලා. ඉතින් ඔයාලට කියන්න ඕනේ ඔයාලා මේක ෆෝන් එකෙන් කරනවා නම් මේකේ Red Monkey app එකක් තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලා Google web browser කියලා desktop mode එක දාගෙන මේ Red Monkey කියන වෙබ්සයිට් එක search කරලා ගන්න. right. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා Windows කියලා. ඉතින් ඔයාලට Windows නම් බෙද Windows දාන්න පුළුවන්. Android නම් මෙන්න මෙතන Android දා ගන්න පුළුවන්. එතකොට ඔයාලට එනවා මෙන්න මේ විදිහට category 347ක්. right. ඉතින් මේව category 347ක් ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙතන service games වගේ දේවල් තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට game එක select කරලා ඔයාලට පුළුවන් මේ QR code එක ඔයාලගේ phone එකෙන් scan කරලා මේ app එක download කරගන්න. ඊට පස්සේ එනවා මෙන්න මෙතන meter 100ක් ඔයාලා reach කර coin 20යි meter 500ක් reach කර coin 50යි වගේ තමයි හම්බෙන්නේ. right. ඉතින් මෙතන Android දාගන්න පුළුවන්, Mac OS තියෙනවා, iOS තියෙනවා, Linux තියෙනවා. ඉතින් ඔයාලගේ computer එකට ගැලපෙන විදිහට ඕන එකක් මෙතන select කරගන්න පුළුවන්. ඉතින් මම මේ හැම එකම select කරලා file device දාගෙන බලන්න. එතකොට මෙතන පේනවා all එකේ 559ක් අපිට service category games වගේ දේවල්. right. ඉතින් මෙතන තියෙන එක මම click කරලා බලන්න මොනවද තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මෙතන පේනවා මේ game එකට හම්බ වෙනවා point 13410ක්. ඉතින් මේක ඩොලර් වල නම් ටික ලොකු ගාණක් වෙන්න ඕනේ. right. ඉතින් මේකේ තියෙනවා about එකේ first time user reach meter 4000ක් complete within 3 days. ඉතින් මේක දවස් 30ක් ඇතුළත ඔයාලට meter 4000ක් complete කරන්න ඕනි කියලා තියෙනවා. එතකොට තමයි මේකේ හම්බෙන points ඔයාලට හම්බෙන්නේ. ඉතින් මේක වෙනවා points අපිට 13410 මේ game එකෙන් ගන්න පුළුවන්. ඒ කියන්නේ මම හිතන විදිහට ඩොලර් ටිකක් ලොකු ගාණක්. මේ කරන්න තියෙන ඔයාලට iOS හරි ඔයාලගේ Android phone එක හරි අරගෙන මේ QR code scan කරන්න ඕනේ. ඉතින් මේ game එක නම් iOS game එකක්. ඉතින් iOS users ලට පුළුවන් ඔයාලා QR code scan එක අරගෙන මේක scan කරලා ඔයාලගේ app store එකේ මේ game එක download කරලා මේක play කරන්න. ඉතින් play කරනකොට තමයි සල්ලි හම්බෙන්නේ. ඉතින් ඔයාලා Android user කෙනෙක් නම් මෙන්න මෙතන iOS කියන එක අයින් කරලා දාගන්න, Mac OS කියන එකත් අයින් කරලා දාන්න, Windows කියන එකත් අයින් කරලා මේ විදිහට Android කියන එක විතරක් ඔයාලා select කරලා තියාගන්න. එතකොට මෙතන එන සේරම apps and service ටික ඔක්කොම Android users ලට එන service තමයි. ඉතින් මෙතන තියෙන ඒවා දැන් එන්නේ ඔක්කොම Android phone එකෙන් කරන්න පුළුවන් දේවල්. ඊළඟට games එනවා. ඉතින් මේ games ඔක්කොමත් ඔයාලට තියෙන්නේ මෙතන Android phone එකකින් කරන්න පුළුවන් games තමයි. බලමු එක game එකට ගිහිල්ලා. right. ඉතින් මම තෝරගන්න මෙන්න මේ game එක. ඉතින් මේ game එකේ අපිට පේනවා point 4200ක් හම්බ වෙනවා. ඉතින් coin 4200ක් කියන ඩොලර් වලින් ටිකක් ලොකු ගාණක්.
ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් එක දවසේ මේක ගේම් එකක් ගහුවා කියන්නේ සාමාන්‍ය ඩොලර් ටිකක් ලොකු ගාණක් වඩ මේක හොයාගන්න පුළුවන්. ඊට මෙතන about එක කියලා තියෙනවා මේකේ මොනවද අපිට කරන්න තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට මේකක් බලලා කරන්න පුළුවන්. right ඊළඟ මෙතන goal එක දීලා තියෙනවා. මෙතන reach කරන්න ඕනේ අපිට 450 මීටර. එතකොට coins 10ක් හම්බ වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ Android ඕන phone එකේ ගිහලා මෙන්න මේ QR code එක scan කරන්න. මේ scan කරාට පස්සේ ඔයාලට යන්නේ මේ game එක තියෙන Play Store tab එකට. ඉතින් ඔයාලට පුළුවන් ඊට පස්සේ මේ game එක install කරලා play කරන්න. ඉතින් ඔයාලා මේ game එක නිකන් install කරලා නෑ මේ QR code එකෙන් scan කරලා තමයි මේ game එක ඔයාලා play කරන්න ඕනේ. නැත්තම් ඔයාලට සල්ලි හම්බෙන්නේ නෑ. right ඉතින් මම ගොඩක් දේවල් වලට කියලා දුන්නා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන notification එක on off කරගන්න. ඒ වගේම ඔයාලට notification එනවද බලන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මෙතන ඔයාගේ account එක මොනවද කරන්න ඕන log out. ඒ වගේම affiliate marketing වලින් සල්ලි හොයන හැටි මම ඒක තව ටිකකින් ඔයාලට කියලා දෙන්න. affiliate marketing වලින් සල්ලි හොයන හැටි. ඉතින් මෙන්න මෙතන පේනවා මේකෙන් සල්ලි හොයපු කට්ටිය ඒ වගේ මෙයාලා කොච්චරක් හොයලා තියෙනවද කියලා. ඉතින් මෙතන ඔයාලට coins ගන්න වගේම USD ගණන් බලා ගන්න පුළුවන්. right මම දැන් කියලා දෙන කොහොමද මේක affiliate marketing වලින් ඒ කියන්නේ link share කරලා සල්ලි හොයන්නේ කියලා. මේකට ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ මෙන්න මේ icon එක තියෙනවා වගේ website එකේ ඔයාලගේ account එකේ තියෙන icon එක. ඒකට ගිහලා ඔයාලට පුළුවන් මෙන්න මේ affiliates කියන එක click කරන්න. ඉතින් ඒක click කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඉතින් ඔයාලට පුළුවන් මේ මෙතන තියෙන link එක මෙන්න මේ copy icon එක click කරලා copy කරගෙන ඊට පස්සේ මෙන්න මෙතන referral link copy to clipboard කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඊට පස්සේ අන්න ඒ link එක කට්ටිය share කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන පේනවා user referrals ගාන ඒ වගේම referral link earn කරපු ගාන. මම තව ටිකකින් පේනවා මගේ account එකෙන් මම කොච්චරක් මේක හොයලා තියෙනවද කියලා. ඉතින් මෙතන පේනවා අපි යවපු link වලින් එයාලා වැඩ කිරුවම 100%ක් තමයි අපිට referral link එකෙන් හම්බෙන්නේ. right ඉතින් මම මේක දැන් close කරන්න. ඊට පස්සේ අපි බලමු කොහොමද මේකේ සල්ලි withdraw කරගන්න කියලා. ඉතින් මෙන්න මෙතන dashboard එකේ තියෙන cash out කියලා option එකක්. ඔයාලා මෙන්න මේ cash out කියන option එක click කරගන්න ඕනේ. right ඉතින් මේ පේනවාද අපිට මෙන්න මෙතන පේනවා මේ අපි ඉන්න වෙලාවේ කොච්චරක් මේක users ලා වැඩි වෙනවද කියලා. ඉතින් ඔයාලට අන්න ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන chat කරන්න පුළුවන්. ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තුනේ ඒ වගේම ඔයාලට මොකක් හරි withdraw එකක් එන්න නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන message එකක් type කරලා මෙතනින් send කරන්න. right ඉතින් මම තව ටිකකින් පේනවා මගේ මෙතන balance එක කොච්චරක් තියෙනවද කියලා. මේක මම ඔයාලට පෙන්නන්න හදපු dummy account එකක්. right ඉතින් ඔයාලට පුළුවන් ඔයාලට මේ crypto විදිහට ඒ වගේම gift card විදිහට මේකේ සල්ලි ගන්න පුළුවන්. ඉතින් මේකේ ඔයාලට කියන්නේ PayPal වලට නම් මේකේ සල්ලි ගන්න බෑ. ඔයාලට Binance account එකක් තියෙනවා. ඔයාලට Litecoin ඒ වගේම Bitcoin විදිහට ගන්න පුළුවන්. ඒ වගේම Bitcoin cash විදිහට ගන්නත් පුළුවන්. ඒ වගේම Solana account එකට ඔයාලට ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන crypto amount එක click කරලා ඒ වගේම ඔයාලගේ කොච්චරක් amount එක ඕනද කියලා click කරලා මෙතන withdraw දෙන්න. ඉතින් මම නිකන් පෙන්නන්නම් මගේ සල්ලි නැහැ මේ වෙලාවේ මේ account එකේ. right මම මේ Bitcoin කියන click කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන crypto address එක ඔයාලට මෙහෙම type කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන amount එක type කරන්න පුළුවන්. මෙතන minimum amount එක දීලා තියෙනවා අපිට coins 10000ක් තමයි අපිට මෙතන පුළුවන්. ඉතින් මම නිකන් 10000 type කරලා බලන්න. type කරලා මේ withdraw දුන්නා මට පෙන්නයි මේ විදිහට you do not have enough coins කියලා. ඉතින් ඒ විදිහට තමයි මට පෙන්නන්නේ. ඉතින් මේ වෙලාවේ මගේ මේ account එකේ සල්ලි නැති හින්දා ඔයාලට පුළුවන් ඉතින් ඔයාලගේ account එකේ සල්ලි හොයලා මෙතන withdraw එකක් දාගන්න. ඉතින් මේක ගොඩාම lazy ක්‍රමයක්. ඒක හින්දා මට කියලා දෙන්න දැන. ඊළඟට තියෙන gift card විදිහට ඒ කියන්නේ ඔයාලට Amazon, Netflix, Steam, Spotify ඒ වගේ දේවල් විදිහට ඔයාලට මෙතන email එක දීලා මෙතන ඔයාලට withdraw එකක් ගන්න පුළුවන්. right ඉතින් ඒක පෙන්නන්න තරම් ලොකු දෙයක් නෙමෙයි. ඊළඟට මම පෙන්නනවා මේකේ leaderboard එක. ඉතින් මෙන්න මේ dashboard එකේ මෙතන තියෙනවා leaderboard එකක් කියලා. ඉතින් මේක ඔයාලා දන්නේ නැතුව ඉතින් මොකද්ද කියලා. right මම ඒකත් දැන් කියලා දෙනවා. ඉතින් මෙතන පෙන්නන්නේ මේ අපේ මේ account එකේ top percent ඉන්න person ලා. ඉතින් ඔයාලට පුළුවන් මෙයාලා මේකේ කොච්චරක් හොයලා තියෙනවද, එයාලා level කීයද වගේ දේවල් බලන්න. ඉතින් මෙයා හොයලා තියෙනවා coins 3780ක්, ඊළඟ coin 2184ක්. ඉතින් මේ වගේ මොකලා පොඩ්ඩක් බලන්න මේකට ගිහිල්ලා මේකේ තරම් පෙන්නන්න දෙයක් නෙමෙයි. වීඩියෝ එක නිකන් දික් වෙනවා විතරයි මේවා පෙන්නලා. right අපි බලමු ඊළඟට මෙන්න මේ reward කියන එක පොඩ්ඩක් click කරලා right reward කියන click කරාට පස්සේ අපිට available coin ගන්න පෙන්නනවා, total earn පෙන්නනවා. ඉතින් rewards වලින් හම්බෙන ඒවා තමයි මෙතන පෙන්නන්නේ. right ඉතින් වැඩි කතා කරන්න දෙයක් නැහැ. තවත් මේකේ මම පෙන්නන මගේ real account එකේ කොච්චරක් දැනට තියෙනවද කියලා. right ඉතින් මේ තියෙන්නේ මම මේ account එකේ referral වලින් හොයපු සල්ලි ගාන. ඉතින් ඔයාලට පේනවා මෙතන referral මම users ලා 4 දෙනෙක්ට share කරලා $15 වගේ ගාණක් කරලා තියෙනවා. මොකද යාලා මේ website එකේ වැඩ කරා. ඊළඟට මම පෙන්නනවා මගේ account එකේ මේ වෙලාවේ ඩොලර් කීයක් තියෙනවද කියලා. right ඉතින් මේ තියෙන්නේ මගේ real account එක. මේ වෙලාවේ මගේ account එකේ තියෙනවා $20ක්. ඉතින් $20 කියන්නේ පොඩි ගාණක්. ඉතින් මේකේ withdraw එකක් දාගන්න බෑ. $20 මට මේ වෙලාවේ. ඉතින් ඔයාලට පුළුවන් මේ account එකේ මේ විදිහටම සල්ලි හොයලා මේකේ withdraw එකක් දාගන්න.
ඉතින් මං ළඟදී මේකේ විත්ඩ්‍රෝ කරපු ඔයාලට ප්‍රූෆ් එක අරගෙන එනවා වැඩි කාලයක් යනකලින් මොකද තව පොඩ්ඩයි මට මේක කම්ප්ලීට් කරන්න තියෙන. ඉතින් මට වීඩියෝ එක රෙකෝඩ් කරන්න ඕන හින්දා මම මේකේ තියෙන ගානත් එක තමයි වීඩියෝ එක රෙකෝඩ් කරේ. ඉතින් ඔයාලට මේකේ මොනවා හරි ප්‍රශ්න තියෙනවා මම පර්සනල් කන්ටැක්ට් කරගන්න පුළුවන් මගේ Instagram account එකෙන්. එහෙම නැත්නම් පළල description එකේ තියෙනවා ඔයාලට මගේ social media links. ඒ වගේම අපිට comment section එකේ comment එකක් දාගන්න වීඩියෝ එක හොඳයිද මොනවා හරි ප්‍රශ්න තියෙනවද කියලා. ඉතින් මේ වීඩියෝ වලට හොඳයි කියලා හිතනවා නම් යාළුවන්ටත් බලන්න share කරන්න. ඉතින් thank you මේ වෙනකම් වීඩියෝ එක බලවට. ඉතින් තාමත් මගේ YouTube channel subscribe කරලා නැත්නම් පල්ලේ දෙන subscribe button එක click කරලා bell icon එකත් all දාගෙන යන්න. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ළඟදිම තවත් වීඩියෝ එකක් අරන් එනකන් channel එකත් එක්ක රැඳිලා ඉන්න.